ආයිබෝවන් සුබ දවසක් වේවා මගේ දුවලා පුතාලා හැම දෙනාටම. දැන් ගොඩක් නිර්මාණ කරලා ටික ටික උත්සාහ කරන්න පුතාලත් කොලයක් අරගෙන Tamanට හිතෙන මොකක් හරි හැඩතලයක් කඩදාසියකින් එහාට නමලා මෙහාට නමලා හදාගන්න පුළුවන්ද, හැඩයක් හදාගන්න පුළුවන්ද කියලා පුතාලත් දුවලත් උත්සාහ කරලා බලන්න. තමන්ගේම හැඩයක් හදාගත දවසට ඔරිගමි නිර්මාණ ශිල්පියෙක් කියලා දුවලා පුතාලට චුට්ටක් ආඩම්බර වෙන්නත් පුළුවන්. ඉතින් මගේ ඉදිරි වීඩියෝස් වලදී මම දුවලා පුතාලට කියලා දෙන්නම් ඒ වගේ ප්‍රසිද්ධ ඔරිගමි ශිල්පියෝ කවුද, ඒගොල්ලන්ගේ නිර්මාණ කොයි වගේද කියලා. මම ඊට කලින් තව අපේ පෙර පාසල් දුවලා පුතාලට ඒගොල්ලෝ ආස සතෙක් ගැන සතෙක්ව හදන හැටි කියලා දෙන්නයි අද බලාපොරොත්තු වෙන්නේ. අපි හදලා බලමු කවුද කියලා ඒ. මම ඒකට ටිකක් දුඹුරු පාට කොලයක් ගත්තේ මොකද එයාගේ ඇඟේ පාට ටිකක් දුඹුරු පාට හින්දා. අපි මේ හරි හතරැස් කොලේ අරගෙන ඒක මෙහෙම දෙකට නමමු. ඊළඟට අනිත් පැත්තටත් මේක දෙකට නමනවා. ඊළඟට මේ කොලේ මෙහෙම අත තියාගෙන මේක මේ දෙකම ඇද වෙන්නේ නැති වෙන්න මේ මැද ධාරේ ළඟට ගන්න. මෙහෙම තද කරගන්න. ඊළඟට මේක ආයි දිග ඇරලා මේ ධාරේ මෙන්න මේ මැද ලයින් එකට ගන්න. මෙහෙම දිග ඇරලා අපි දවසක් මතකද දුවලා පුතාලාත් එක්ක ඔරිගමි වලින් ගයක් හවුස් එකක් හදන හැටි ඉගෙන ගත්තා. අන්න ඒ විදිහට තමයි මේක හදන්නේ. මෙහෙම දිගට මෙහෙම නමා ගන්නවා. ඊළඟට මේක පොඩ්ඩක් මෙහාට කරලා මෙතන ඉඳන් නමන්න පටන් ගන්න. මේ ධාරේ මෙන්න මෙතන මේ ධාරේ ළඟටම ගන්න ඕනේ. ඊළඟට ඒක උඩින් මෙන්න මේක මෙහෙම දාගන්න. ඊළඟට අපි මෙන්න මේ කොටස මෙන්න මෙහෙම මෙතනට අත තියලා මෙන්න මේ රේඛාවට සමාන්තර වගේ මෙහෙම එන විදිහට, හැබැයි මෙන්න මෙතන ඉඳන් මෙතනටම එන්න ඕනේ. මෙහෙම පොඩ්ඩක් පොඩි කණක් වගේ කොටසක් හදලා බලනවා. ඊළඟට අපි මෙන්න මෙතනින් පොඩි ඉරක් තියෙනවා කියලා හිතාගෙන පොඩි ත්‍රිකෝණයක් වෙන විදිහට මේක මේ පැත්තට නමනවා. දැන් අපි මෙහෙම කවුද මේ? මං හැදුවේ ගෝරිල්ලෙක්. මේ බලන්න පුංචි ගෝරිල්ල පවුලක් ඉන්නවා. අම්මා හිටියා, චූටි පුතෙක් හිටියා, මම හැදුවා තාත්තව. අපි මෙන්න මෙහෙම ගම් ටිකක් ගාලා එයාවත් මෙන්න මේ විදිහට අලව ගමු. දැන් හරි සම්පූර්ණයි. මේ බලන්න ලස්සන. අපේ චූටි පෙර පාසල් දරුවන්ට මේක ලේසියෙන්ම හදා ගන්න පුළුවන්. ඉතින් විවේක කාලෙට මේ වගේ හදලා විනෝද වෙන්න. ඉතින් ආයෙත් මේ වගේ නිර්මාණකින් ඉක්මනටම හම්බෙමු. අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. එතකොට අපි අලුත් වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු ගමන්ම මගේ දුවලා පුතාලාට එකතු වෙලා මේ වගේ ලස්සන නිර්මාණයක් හදන්න පුළුවන් අපිත් එක්ක. ඉතින් ගිහිල්ලා එන්නම්. ආයිබෝවන්.